මොඩර්න් විදියට ඩිසයින් කරපු රූෆ් ටොප් එකක් සහිත වාහන දෙකක් පාක් කරන්න පුළුවන් විදිහට තමයි මොඩර්න් කන්සෙප්ට් එකට තමයි මේ නිවස හදලා තියෙන්නේ. දැනට හදාගෙන යන ගමන් පිළියන්දල ප්‍රදේශයේ හොඳ සාමකාමී වටපිටාවක් තියෙන තැනක තමයි මේ නිවස ඉදි වෙන්නේ. මෙම නිවසේ 3D එක තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. මේ 3D එකේ විදිහට මේ නිවස දැනටමත් හදලා තියෙන්නේ. මේ දවස්වල වැඩ අවසන් වෙමින් පවතිනවා. පර්චස් හතහමාරක කාමර තුනක් සහ බාත්රූම් දෙකක් සමග හොට් වෝටර් සියලුම කාමරවලට AC ප්‍රොවිෂන්ස් දීලා තියෙන්නේ. වාහන දෙකක් පාක් කරන්න පුළුවන් විදිහට තමයි මේක ස්ලැබ් එක දාලා තියෙන්නේ. රූෆ් ටොප් එකකුත් තියෙනවා. සාමාන්‍යයෙන් හදනවට වඩා බිත්ති උස වැඩි කරලා තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඔයාලට කූල් එකේ ඉන්න පුළුවන්. මේ නිවස දැක්ක ගමන් හිතෙන්නේ තට්ටු දෙකේ ගෙයක් කියලා. ඒ වුණාට මේක තට්ටු දෙකේ ගෙයක් නෙමෙයි, සිංගල් ස්ටෝරි හවුස් එකක්. ඒ වුණාට තට්ටු දෙක තියෙන්න ඕනේ සියලුම පහසුකම් මෙම සිංගල් ස්ටෝරි හවුස් එකේ තියෙනවා. සියලුම දොර ජනෙල් තේක දැවෙන් තමයි නිමා වෙලා තියෙන්නේ. ෆිනිෂින් වහල, මොඩර්න් පැන්ට්‍රිය, ෆෝ බර්නර් කුකර්, බාර් ටොප් එකක් එහෙම මේ කිචන් එකේ ඩිසයින් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, මේ නිවසේ ලස්සන කෝට් යාඩ් එකකුත් තියෙනවා. ඒක ටයිටේනියම් ෆිනිෂ් එකකින් තමයි නිමා වෙන්නේ. ඉතාමත් උසස් තත්ත්වයේ අමුද්‍රව්‍ය යොදාගෙන තමයි මේ නිවසේ ඉදිකිරීම් කටයුතු සිදු වෙන්නේ. ඒ තව මාසෙකින් පමණ මේ නිවසේ සියලුම වැඩ කටයුතු අවසන් වෙනවා. ඒ වගේම මුළු නිවසම ටයිල් කරලා, ගාඩන් එක ඩිසයින් කරලා, රෝලර් ඩෝර් එක ෆික්ස් කරලා නිවසේ සියලුම වැඩ කටයුතු අවසන් කරලා තමයි අපි ඔයාලට මේ නිවස බාර දෙන්නේ. පිළියන්දලට කැස්බෑවට ඉතාමත් ළඟින් පිහිටි ඉඩමක ඉදිවන මේ ලක්සරි නිවස මිලදී ගැනීමට ඔයත් කැමති නම් වැඩි විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් 075 833 7852 මෙම දුරකථන අංකයට අමතන්න..